කණ්ඩායම් ගී Saturday Stars කණ්ඩායම් ගී 60 දශකයෙන් ආරම්භ වූ සංගීත විලාසිතාව Styles of music since the 60s. Saturday Stars. සියලු හදවත් දිනාගත් සංගීතාකර්ෂණය. Music which has won the hearts of many. නවමු අත්දැකීමකින් සෑම සෙනසුරාදාම අයට වෙළඳ සේවය සහ රේඩියෝ ශ්‍රී ලංකා ඒකාබද්ධව A brand new experience on Saturday Stars. Simulcast every Saturday at 10 a.m. on Sinhala Commercial Service and Radio Sri Lanka. වෙළඳ සේවය 94.3 94.5 Radio Sri Lanka 97.4 and 97.6. කණ්ඩායම් ගී Saturday Stars කණ්ඩායම් ගී යාල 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 යන්න සතුන් බලන්න නැගී පදිවි සදිවා විනෝදවන්න හොඳයි ඔබට සුවදායක උදෑසනක් ප්‍රාර්ථනා කරනවා ප්‍රිය ශ්‍රාවකයනි. දැන් අපි මේ කණ්ඩායම් ගී පූර්ව නිවේදනය හෙනෙත් ශරීෆා තාහිර්ගේ අපේ හඬ දැන් රේඩියෝ ශ්‍රී ලංකා මැදිරියේ ඉඳලා අපිට මේ ඇරයුම ලබා දෙන්නේ ශරීෆා. ඔබට බොහොම ස්තුතියි. දැන් අපි පටන් ගමු එහෙනම් රේඩියෝ ශ්‍රී ලංකා වෙළඳ සේවය එකට හයිබ්‍රිඩ් කළා. අදත් මේ කණ්ඩායම් ගී වැඩසටහන Saturday Stars ඔබ වෙත ගෙන එන්න දැන් අපි සූදානම්. දැන් ඔයකේ පූර්ව නිවේදනයේ තියෙනවානේ මේ නවමු විලාසිතාවක් කියලා මේ කණ්ඩායම් ගීතේ. ඔය 60 දශකයෙන් මේ විලාසිතාව ආරම්භ වුණාට පස්සේ මේ විලාසිතාවන් විවිධ දේවල් මේකට දැන් එන්න පටන් ගත්තා. ඒකට සංගීත ආකර්ෂණයක් බවට පත් වුණා. නවමු අත්දැකීම් දිනෙන් දින මේ කණ්ඩායම් ගීත සාහිත්‍යයත් එක්ක එක් වෙන්න පටන් ගත්තා. ඒ නිසා අද වෙනකොටත් මේක හරි යාවත් කාලිනයි. මිනිස්සුන්ගේ හදවත්වල තවමත් මේ කණ්ඩායම් සංගීතය පිළිබඳ ඒ ආකර්ෂණය ඒ විදිහටම තියෙනවා. ඒ නිසා අපි අදත් තවත් brand new experience එකක් විදිහට එහෙම නැත්නම් තවත් නවමු අත්දැකීමක් විදිහට තවත් තාරකාවකට අපි ආරාධනා කළා. මේක නම් පායාගෙන ආපු අලුත්ම තාරකාවක්. මේ ඉහළ අහසේ දිලිසෙන තව අලුත් තාරකාවකට අපි ආරාධනා කළා. ඒ තාරකාවට මඟ පෑදුනෙත් ඒ තරු එළියට මේ අවස්ථාව හම්බුනේත් පූර්ව අහසේ පායපු තරු නිසා. පෙර අහස් ගැබේ තරු පායලා තිබුණා. ඒ ආපු තරු වල ආලෝකය මේ අලුතෙන් පායාගෙන තරුවට වැටුණා. ඊට පස්සේ දැන් මේක ආකහේ දිලිසෙමින් තියෙනවා. කවුද ඇවිල්ලා ඉන්නේ කියලා අපි මේ හඳුනා ගන්න වෙනදා වගේම ආචාර්ය විජය කොරියා මහත්මයාත් එක්ක විජය කොරියා මහත්මයා තමයි මේ කැඳවීම මේ සම්බන්ධ කිරීම මේ හමුවීම මේ නම් තැබීම මේ සීළු විස්තර කතරෙන් මේ සියල්ල ගෙන එන්නේ ආචාර්ය විජය කොරියා මහත්මයා. සුබ උදෑසන. good morning sir. සුබ උදෑසන good morning. දැන් අද උදෑසන අපේ මැදිරියේ ඉන්නේ මම දැකපු ඇත්තම කියනවා ඒ දවස්වල පුංචි කොල්ලෙක්. ඔහුගේ සංගීත ජීවය ආරම්භ වුණේ අවුරුදු 19කට පෙර. එතනින් එයා ඊටාත්ම ලස්සන ගමනක් ඇවිත් තියෙනවා. බොහෝ දේවල් කරලා තියෙනවා. අපි ඒව ගැන කතා කරමු තව මොහොතකින් සල්පිටි. මුලින්ම නිකන් උපැන්නේ විතරයි ඕනේ මට. ඔව්. මම ඔහු හඳුනා දෙන්නම්කෝ නමින් ප්‍රථමයෙන්ම. ඔහුගේ නම රුක්ෂාන් කරුණානායක. රුක්ෂාන් කරුණානායක කියලා හඳුන්වා දීපු තැනම ප්‍රමාණවත් ඔහුව තව විදිහකින් හඳුනා ගන්න. අපි එහෙමනම් මේ සංගීත ඛණ්ඩයට යමු. එතකොට රුක්ෂාන් කරුණානායක කවුද කියන එක අපිට හරියටම හඳුනා ගන්න පුළුවන්. මේ ඔබ දැක්ක ඔබ සිහින මැවූ ඒ ලෝකය මේ සංගීතයෙන් මවන රුක්ෂාන් කරුණානායක.
දැන් මේ සංගීත ඛණ්ඩය දැන් මේ විදිහට අහගෙන එනකොට මෙතන තමයි හරියටම අපිට අද සැටර්ඩේ ස්ටාර් සඳහා යන්න ඕන පාර තියෙන්නේ. එතනින් තමයි රුක්ෂාන් හමු වෙන්නේ. ක්ලැරන්ස් මුණ ගැසෙන්නේ. අද අපේ කතාවේ නිමිත්ත හැදෙන්නේ. විජය කොරියත් එතන හිටපු නිසා මේක ඊටාම හොඳින් අපිට පැහැදිලි කරගන්න පුළුවන්. මම කැමති යාන්තම් මතකයි තමයි මටත් මේ ඔබ මේ කතාව මිට පෙර කියා තියුණා. නමුත් මේ සිහිනලොවක් ගීතේ නිෂ්පාදනය වෙන තැනේදී ඔබ හිතන ප්‍රධාන චරිතයක් සිහිනලොවක් නිෂ්පාදනය වුණේ එක දවසක් මට ක්ලැරන්ස් අවුත් කිව්වා මම ලස්සන ගීතයක් නෙමෙයි මම එයාගේ වදනින්ම කතා කරනවා නම් ලස්සන සින්දුවක් හැදුවා මම ඒක ඔයාට දෙන්න ඕන කියලා හිතුවා. මොකද්ද සින්දුව ක්ලැරන්ස්? සිහිනලොවක් දුටුවා මතකයි. ඔයාලා බලන්නකෝ ඒක හරි ෂෝක් එකකට ආවා. මම නම් හරි ආසයි මමයි නිර්මාණය කළේ. නමුත් මමම ඒකට කැමති. Clarence one day met me and said to me, I have got a beautiful song and I want to give it to you. I composed it, but I have fallen in love with it myself. What is the name of it? Sihinalowak Dutua Matakai. Now, why he said, I want to give it to you is because at that time, for a short period in the mid-70s, I produced music on record. And record at that time was 45 RPM or 33 and 1/3 RPM. 4 songs on a 45 RPM record was the standard. And so Clarence did a recording for me, and I put that out into the market. And on that EP, extended play record, was this beautiful song, Sihinalowak Dutua Matakai. And that was how all of you first heard it, because I produced it and put it into the market. But subsequently, with the passage of time, there was a young man who was gifted, talented, and I would say music all over. And you don't always come by that kind of capacity when it comes to music. It's not something that you can make. It's not something you can introduce. It's not something that any other human being can create for another. You are born with it. And one such is this Rukshan Karunanayake, whom we have in our studio. And he did a tremendous arrangement of all Clarence's music as an instrumental. And he produced that recording as an instrumental. Not only this, but many other of Clarence's beautiful compositions. And what you heard this morning was Sihinalowak Dutua Matakai. And Sihinalowak, when I did that recording at that time, and I began the record label, it was my mother who actually told me, because we had to give a name to a record label. My mother said, you call it Victory, the Victory label, like the Surya label or the Philips label, you call it the Victory label. So I asked him, why Amma, why Victory label? Because in Pali, Sanskrit or Sinhala, Vijaya means victory. And then having gone to ladies' college, she designed the record label for me, and on the edge right round she put the Victory Garland, because she went to ladies' college, she was familiar with that. And then on the top, Victory. And on that label, this recording was published. So that's the stories. Mahitane salpidi saransa kala sihala bahen kiyai. දැන් අපිට රුක්ෂාන් කරුණානායක අද මැදිරියේදී හමුවීම දක්වා වන ඉතිහාසය මේ සිහිනලොවක් ගීතය නිෂ්පාදනය කිරීම මොහොතේදී ඒක ගෙනල්ලා ක්ලැරන්ස් විජේවර්ධන මහත්මයා ආචාර්ය විජය කොරියා මහත්මයාත් එක්ක හමු වී ඒ නිෂ්පාදනය කරන තැන දක්වාම මේ කතාව ඉතාම හොඳින් ඔබ මේ පැහැදිලි කරලා දුන්නා. ආචාර්ය විජය කොරියා මහත්මයා අපි රේඩියෝ ශ්‍රී ලංකා සහ වෙළඳ සේවය අහන ශ්‍රාවක හිතවතුන් මේ කතාව ඉතාම හොඳින් දන්නවා. ඒතර ඔබ කොහොමත් මේ විජය තමයි. ඒ කියන්නේ සියලු අංශයන් වලින් ඔබ විජය තමයි. කෘතඥ කළා තව දෙයක් මම කියන්න ඕන සල්පිටි. ක්ලැරන්ස්ට මම කිව්වා මම ගෙවීමක් කරන්න ඕන. මොකද මේක ඔබේ හැකියාව භාවිතා කරලා ඔබේ ලස්සන නිර්මාණයක් හින්දා කියලා.
ඔබතුමාගෙන් මට සතපහක්වත් මට ගන්න බෑ, ගන්නේ නෑ. මම ඔබතුමාට සදහා ණය ගැති. ඔබතුමා නොවෙට නම් මමත් නැහැ කියලා සතපහක්වත් ගත්තේ නෑ. එතකොට මම මේක කියන්නේ දෙන තව හේතුවක් තමයි මේක පටිගත කළේ ජිප්සීස් රෙකෝඩින් ස්ටුඩියෝ එකේ. එතනදී මමයි සුනිල්ුයි ජිප්සීස්ුයි එළියට ගත්තේ, ඉදිරියට ගත්තේ මේ ගුවන්විදුලියෙන් වැඩසටහන් කරලා ඒ අය ජනප්‍රියත්වයට ගෙනාවේ. එතකොට ඒ සුනිල් පෙරේරාගේ පියා ඇන්ටන් පෙරේරා කිව්වා මැදිරිය ඕන තරම් පාවිච්චි කරන්න, අපි ඕන සහායක් දෙන්නම්, 7-5ක්වත් අපට එපා කියලා කිව්වා. හරි, දැන් මට එන්න පුළුවන්කම තියෙනවා අපේ තරුණ සංගීතවේදියා ළඟට, රුක්ෂාන් කරුණානායක ළඟට. දැන් මේ ඔබ මම මුලින්ම පිළිගන්න කැමති අපේ වෙළඳසේ මැදිරියට සුබදෑසනක් ආයුබෝවන්. සුබදෑසනක් සල්පිටියේ. ඒ වගේම මම මුලින්ම ස්තුතිවන්ත වෙනවා ආචාර්ය විජය කොරයා මහත්මයාට වැඩසටහන සඳහා මාව අද දිනේ සම්බන්ධ කර ගැනීම සහ ඇත්තටම මට ලොකු ගෞරවයක් එතුමා සමග මේ වගේ වැඩසටහනකට සහභාගී වීමට හැකියවීම ගැන. දැන් ක්ලැරන්ස් විජේවර්ධන සහ විජය කොරයා මහත්මයා අතර ඒ තියෙන මේ අන්තර් සම්බන්ධතාවය අපි හොඳින් දන්නවා. තාම හොඳ පෞල් සම්බන්ධතා එක්ක අතිශය මේ සමීප මිතුරන්. ඔබට ක්ලැරන්ස් විජේවර්ධන කෙනෙක් කොයි විදිහටද මුලින්ම දැනෙන්නේ, හඳුනාගන්නේ? ඔබට මේ සංගීතය පිළිබඳ මේ මූලික මේ බලපෑම එන්නේ කාගෙන්ද? ඇත්තටම ඒක සිදුවන්නේ මගේ ගෙදර වටපිටාව සමග. මගේ පියා දේවින්ද කරුණානායක මහත්මයා ඇවිල්ලා ක්ලැරන්ස් විජේවර්ධනයන්ගේ ඉතා හොඳ රසිකයෙක්. ඔහු කුඩා කාලේ සිටම ගෙදර ඔහුගේ ඔරිජිනල් රෙකෝඩින්ස්, ඒ කියන්නේ EPs, කැසට්ස්, පේ පාටිකල්ස් වගේ දේවල් ගොඩාක් එකතු කරලා තිබ්බා. ඉතින් නමුත් මට කුඩා කාලේ එහෙම සංගීතයට මගේ කිසිම යොමුවක් තිබුණේ නැහැ. ඉතින් ඔය සියලු දේ වෙනස් වෙන්න පටන් ගත්තේ 2003 වර්ෂයේ විශේෂ ප්‍රසංගයක් පැවැත්වුණා BMI CH ශාලාවේ සුපර් ගෝල්ඩන් චයිම්ස් රියුනියන් කොන්සර්ට්. අපි කියන්නේ නැවත එක්වීමේ ප්‍රසංගය. ඉතින් ඒ ප්‍රසංගයේදී තමයි මුල්වරට මම ඇනස්ලි මාලයවන, ඉන්ද්‍රානි පෙරේරා සහ මේ විජය කොරයා මහත්මයා වැනි සියලු පුද්ගලයන් ප්‍රථම වතාවට සජීවීව දැක්කේ. කියන්නේ මම ඉස්සෙල්ලම බලපු මියුසික් කොන්සර්ට් එක තමයි ඒ කොන්සර්ට් එක. ඉතින් එතනදී තව විශේෂ පුද්ගලයෙක් දකින්න අවස්ථාව ලැබුණා. ඒ තමයි සුපර් ගෝල්ඩන් චයිම්ස් සංගීත කණ්ඩායමේ ලීඩ් ගිටාර් වාදක ඩික්සන් ගුණරත්න මහත්මයා. ඉතින් ඔහු වාදනය කරනවා දැකලා තමයි මට ඉස්සෙල්ලම ආසාව ඇති වුණේ මේ ගිටාර් වාදනයට සහ ක්ලැරන්ස් විජේවර්ධනයන්ගේ සංගීත ශෛලයට. ඉතින් එහෙම පටන් අරගෙන ඊට පස්සේ මම ගිටාර් වාදනයට යොමු වුණා අවුරුදු 12 වගේ. මම ඉස්සෙල්ලම ගිටාර් වාදනය ඉගෙන ගත්තේ ගම්පහ ආනන්ද වෛද්‍යසේකර මහත්මයාගේ. ඉතින් එහෙම ගිටාර් වාදනය කරන්න පටන් අරගෙන ඉතින් මටත් ඊට පස්සේ අර ඒ කියන්නේ අපි සිංහල පොප් ශෛලය ඒ තිබ්බ ආభాෂය එක්ක ඉතින් මටත් අර ඒ කියන්නේ ඩික්සන් ගුණරත්න මහත්මයාගේ ශෛලයෙන් වාදනය කිරීමට පුළුවන් වුණා කියලා ඉතින් මම හිතනවා. ඒ කියන්නේ ඔබට මේ දැන් මේ ඉන්ස්පයර් උනේ මේ අර ෂෝ එක BMI. ඔව් ඒක තමයි මගේ ජීවිතේ ලොකු ගෝල්ඩන් චයිම්ස් මේ රියුනියන් මේ කොන්සර්ට් එක. ඉතින් මම ඇනස්ලි මාලයන් මහත්මයාත් මේලේ ආදරෙන් මතක් කරනවා. මොකද ඔහු ඒ ප්‍රසංගය කරපු නිසා තමයි මම බිහුනේ. නේද? බලන්න දැන් එක කොන්සර්ට් එකක් බලනකොට ඔබට ඒක හරියට බලපෑමක් වුණා. ඒ කියන්නේ ඔබගේ සංගීත ජීවිතයේ ආරම්භයේ කොන්සර්ට් එකක් බලීම. ඒක බොහොම මේ ලස්සන තැනක් නේක. තව කෙනෙක් වාදනය කරනවා දිහා බලන් ඉඳලා, තව කෙනෙක් ගායනා කරනවා දිහා බලන් ඉඳලා, ඒ සංගීත ප්‍රාසංගික අවස්ථාව බලාගෙන ඉඳලා ඔබට හිතෙනවා මමත් මෙතනට එන්න ඕනේ කියලා. ඔබේ ඇඟේ හරි ඒ වෙනකොට තිබුණාද පොඩි කාලේ හරි සංගීතයේ පැත්තට හැකියාවක්? නෑ, මං හිතන්නේ ඒ අවස්ථාව වෙනකම් හැකියාව එතනින් තමයි ඒක ටර්නින් පොයින්ට් එක වුණේ. ගිටාර් ඕන් ටැලන්ට් එකක් විදිහට එනවනේ. ඒ කියන්නේ කුඩා කාලේ අර ගිටාරයට, ඒ කියන්නේ සංගීතයට, කියන්නේ මම සින්දු අර අහන්නේ ඇහෙනවා ගෙදර අර තාත්තලා අහන නිසා. නමුත් සුපර් ගෝල්ඩන් චයිම්ස් රියුනියන් කොන්සර්ට් එකෙන් පස්සේ තමයි ඒ අර අපි කියනවා නම් අර නික සංගීත පිස්සුව කියලා කියන්නේ ඒක සුපර් ගෝල්ඩන් චයිම්ස් පිස්සුව ඇදුනේ එතනින් තමයි. දැන් ඕක කියනකොට මට මතක් වෙන්නේ මටත් මම විදුහලේ ඉන්න කාලේ, විදුහලෙන් පිටතට ආපු කාලේ, චාර්ටර්ඩ් ඇකවුන්ටන්සි වලට මම ඉගෙනුම ලැබපු කාලේ මට කිසි අදහසක් තිබුණේ නැහැ මයික්‍රොෆෝනයක් ඉදිරියට යන්න. මට එවැනි හැකියාවක් තියෙනවා කියලාවත් මම දන්නේත් නැහැ. මේ රුක්ෂාන් කියනවා වගේ එවැන්නකට ආසාවක් තිබුණෙත් නැහැ. නමුත් අහම්බෙන් ඒ දොරටුව විවෘත වුණා දවසක් මට මේ වැඩසටහනකට සහභාගී වෙන්නයි කියලා.
ඊට පස්සේ නම් ඉතින් අබින් කෑවා වගේ තමයි. මේ රුක්ෂාන්ටත් දැන් ඒක තමයි. සංගීතය කිව්වම ආයේ ඊට වඩා යන්න. එහෙම නේද රුක්ෂාන්? දැන් රුක්ෂාන් ඊට පස්සේ කොහොමද මේක ටිකක් මේ වැඩි දියුණු කරගත්තේ ඔබේ සංගීත හැකියාව? ඇත්තටම ඊට පස්සේ මම ගිටාර් වාදනයේ යෙදිලා ඊට පස්සේ මම සංගීත අධ්‍යක්ෂණය පැත්තටත් යොමු වුණා. ඒත් අවුරුදු 16 දී වගේ තමයි මගේ සංගීත කණ්ඩායම් පිහිටවාගෙන ශබ්දාගාරයත් පිහිටවාගෙන ඉතින් විශේෂයෙන් 2009 2012 කාල පරිච්ඡේදයේ මා පූර්ණ කාලීන සංගීතේ නියැලුණා. ඉතින් ඒ යුගයේ ගොඩක් ගායක ගායිකාන්ට සංගීතය සපයන්න එතකොට අපි කියන ලයිව් මියුසිකල් කොන්සර්ට් සජීවී ප්‍රසංග කීපයක් පවත්වන්නත් මට අවස්ථාව ලැබුණා. ඉතින් මෙතනදිත් සිහිපත් කරනවා ආචාර්ය විජය කොරයා මහත්මයා. මොකද මම කරපු සෑම වැඩසටහනක් පිටුපසම ඔහුගේ නොමසුරු දායකත්වයේ සහ සහයෝගය මට තිබුණා. ඒ කියන්නේ ඉතින් ඔහු ඒක ඉතාමත් නිර්ලෝභීව ලබා දුන්නේ. ඉතින් ඒ ගැන මම ඔහුට කෘතගුණ ප්‍රකාශ කර සිටිනවා මේ අවස්ථාවේ. ඉතින් ඒත් එක්ක මට අපි කියන රෙකෝඩ් ලේබල්ස් කිහිපයකටත් මට ගීත ඒ කියන්නේ අපි කියන මියුසික් ඇල්බම්ස් කරන්න අවස්ථාව ලැබුණා. ඉතින් එහෙම කරලා ඉතින් එක්තරා තැනකදී මට සංගීතයෙන් පොඩ්ඩක් මදක් විරාමයක් දෙන්න සිද්ධ වුණා මගේ රාජකාරී ජීවිතයත් සමග. ඒ නමුත් මම සංගීතයෙන් ඒ කියන්නේ මම ගිව් අප් කරේම නෑ. මම පුළුවන් වෙලාවට සංගීතේ නෙළුණා සංගීත අධ්‍යක්ෂකවරයෙක් හැටියට ගීත නිර්මාණය කරමින්. ඉතින් මට ඕනුනේ ගොඩක්ම අර 70 දශකයේ සංගීත ශෛලය කියන්නේ. දැන් ගොඩක් වෙලාවට අපි දැකලා තියෙනවා දැන් ක්ලැරන්ස් විජේවර්ධනයන්ගේ ගීත බොහෝ දෙනා ගායනා කරනවා. නමුත් මගේ පරමාර්ථය තිබ්බේ මේ නිර්මාණ ශෛලිය ඉස්සරහට අරන් යන්න නව නිර්මාණ තුලින්. ඔබයි ඒ කණ්ඩායම් සංගීතවල තියෙන තාලයක ආකෘතිය මේකේ ස්වර සංගතීන් ඒ වගේ දේවල් වලට හිතේ කැමැත්තක් ඇති වුණේ. දැන් සාමාන්‍යයෙන් ඒ තාරුණ්‍යයට ඔය වගේ කැමැත්තක් ඇතිවීමම මොකක් හෝ හේතුවක් වෙන්න ඕනේ. ඒක ගැන ඉතින් මට හරියටම කියන්න බෑ. ඉතින් අර ගෙදර තිබ්බ වටා පිටාව සහ අර හිච්ච දෙයක පොඩි කාලේ ඉඳලා සහ ගිටාර් එක අතර ගත්තත් මට තිබ්බ අර ඒ කියන්නේ සිංහල ගීත ගත්තත් ඔය ඩික්සන් ගුණරත්න මහත්මයාගේ ශෛලිය. එතකොට මම වෙස්ටර්න් සොංග්ස් ගත්තත් ෂැඩෝස් කණ්ඩායමේ හැන්ක් මාවින් කියන ගිටාර් වාදකයා මම සෑහෙන අනුගමනය කරා. ඉතින් ඒ ආපු මේකත් එක්ක ඉතින් මටත් ඕන වුණා ඒ ශෛලිය ඒ කියන්නේ මිය යන්නට නොදී පුළුවන් නම් ඒ ශෛලිය ඉස්සරහට ඒ සිංහල පොප් කියන ශෛලිය ඉස්සරහට අරන් යන්න තමයි මගේ අදටත් උත්සාහය තියෙන්නේ. ඔබ වාදකෙක් විදිහට රටේ තාම ප්‍රකටයි. ගායකෙක් විදිහට ගායනය සම්බන්ධව මම හිතන්නේ මට එහෙම ලොකු කුසලතාවයක් තිබුණා කියලා. ඒ නිසා මම ගායනය කරලා තිබෙනවා. නමුත් මගේ කුසලතාවය මට දැනෙන හැටියට තියෙන්නේ ගිටාර් වාදකයෙක් හැටියට සහ සංගීත අධ්‍යක්ෂකවරයෙක් කියන දේ එක්ක. ඉතින් මම ඒකට තමයි ගොඩක් අවධානය යොමු කරන්නේ. මම මේ අවස්ථාවේදී මතක් කරන්න ඕනේ මෙයාගේ හිටියා ඒ දවස්වල මම දකින්නකොට පුංචි කොල්ලෙක් ඩ්‍රම්ස් වාදනයට උදේශ කරුණානායක ඩ්‍රම් 7 දී වාදනය පටන් ගත්තා. ඔය අවුරුදු 7 දී පටන් ගත්තා නිකන් මුකුත් නෑ මේ වෙඩි වගේ තමයි බලන් ඉන්නකොට විශ්වාස කරන්න බෑ. මේ ඩ්‍රම්ස් එක පිටිපස්සේ හැංගිලා වගේ ඉන්නේ. හැබැයි ශබ්ද එනවා පර්ෆෙක්ට් නියමයි. මම බලන්න දැන් මේ ඔබ දිහා බැලුවම දැන් ඔබ තාම තාරුණ්‍යයේ ඉන්න කෙනෙක් සහ ඔබගේ මේ ගමන පටන් ගන්න අවුරුදු 11 12 වගේ වෙනකොට ඔබ මේ ගමන පටන් ගන්නවා. ඊට පස්සේ තාම වේගයෙන් ඔබ මේ ගමන දියුණු කරගෙන සංගීත අධ්‍යක්ෂකවරයෙක් බවට පත් වෙනවා. රටේ තාම ජනප්‍රිය සංගීත නිර්මාණකරුවෙක් බවට පත් වෙනවා. හොඳ වාදකයෙක් බවට පත් වෙනවා. ඒ වගේම හුඟක් තැන් වලට ඇරයුම් ලැබෙන්නේ රුක්ෂන් කරුණානායකට සංගීතයෙන් මෙහෙවීම් කටයුතු වගේ දේවල් වලට. ඒ වගේම ලීඩ් ගිටාර් වලින් ඔබ ලීඩින් හොඳ ගිටාර් ආටිස්ට් කෙනෙක්. මේ තරම් තාම වේගවත් ගමනක් ඔබට එන්න හැකියාව ලැබිලා තියෙනවා. ඔබ මේ ආපු කෙටි ගමන් මගේ ඔබේ ප්‍රොෆයිල් එක ඔබම හැදලා බැලුවම ඔබට මොකද හිතෙන්නේ? ඇත්තටම ඉතින් ආපු ගමන ගැන තෘප්තිමත්. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මම හඹාගේ ජනප්‍රියතාවය කියන දේ නෙමෙයි මට ඕනුනේ හොඳ නිර්මාණයක් කරලා ඒක සහ ඒ අහන පිරිසට හොඳ දෙයක් දෙන්න තමයි මට හැමතිස්සෙම ඕනුනේ කියන ක්වොලිටි එක කියන එක. හොඳයි දැන් විජේගුණ මහත්මයා දැන් මේ වෙලාවේ අපි දැන් මේ රුක්ෂාන්ගේ ගමන් මග අපි මේ කතා කරගෙන ඔහුගේ කැරියර් එකේ තාම වටිනවා. කියන්නේ ඊළඟ තාරුණ්‍යයටත් මේක ඉන්ස්පයර් වෙන්න ඕනේ. හරියට බැලුවොත් එහෙම. දැන් සමහර තාරුණ්‍යයත් එහා මෙහා ටිකක් නොමග යනවානේ. ඒ නිසා මේ වෙලාවේ අහගෙන ඉන්න අපේ නාලිකා දෙකටම ආමන්ත්‍රණය කළ යුතුයි. සාරාංශ කරලා කියනවා නම් I'd like to allow the
listeners to Radio Sri Lanka to understand whom we have in our studio today. Rukshan Karunanayake had the opportunity of watching the Super Golden Chimes in a reunion concert which took place in 2003, and at that time he was only 11 years old. He was tremendously inspired by the music that he heard, particularly seeing the lead guitar playing of Dixon Gunaratna, who was the Super Golden Chimes lead guitarist. So now then he proceeded from there and stepped into the lead guitar playing the very next year at the age of 12. And then of course he made his first stage performance as a lead guitarist at a concert held in Gampa at the UC grounds. He wrote the very first appreciation about the late legendary Clarence Vijaya at the age of 13, which was published in the Daily News paper. He pioneered to compile the music history of the late and great Clarence Vijaya to the internet in both Sinhala and English languages, with the assistance of Sinhala Jukebox and Lanka Town websites. Even the Wikipedia has given reference to these web publications when it comes to the profile of Clarence Vijayawardena. හොඳයි දැන් අපි රුක්ෂාන් එක ටිකක් ඔහුගේ ජීවිතයේ ආරම්භය සහ ගමන් මඟ පිළිබඳ මේ කෙටි තැනකට ආවේ. මම කැමතියි ඔබ නිර්මාණය කරපු ගීතයක් දැන් මේ වෙලාවේ අහන්න. ඔබ මේ වෙනකොට ගීත කිහිපයක් මේ හැම ගීතයක්ම හැබැයි කණ්ඩායම් සංගීත තාලය ශෛලිය තමයි අනුගමනය කරන්නේ. ඇත්තටම ඉතින් ඒ හරහා ඒ කියන්නේ මට ඒ කියන්නේ ප්‍රවීණ ගායක ගායිකාවන්ට සහ නවක ගායක ගායිකාවන්ටත් සංගීතය නිර්මාණය කරන්න අවස්ථාව ලැබුණා. අපි දැන් ඊළඟට අහන්න යන ගීතේ සුවිශේෂී ගීතයක්. මොකද මේ ගීතය ගායනා කරන්නේ පවන් මල්ලවාරච්චි අපේ ජනාදර ගායක මිල්ටන් මල්ලවාරච්චි මහත්මයාගේ මුණුබුරා. එතකොට පවන් මල්ලවාරච්චිගේ ප්‍රථම ස්වතන්ත්‍ර ගීතය නිර්මාණය කරන්නත් ලැබුණේ මට. ඒ ඇරයුමාවේ අපේ අතර අද අප අතර නැති ජනප්‍රිය ගීත රචක ආනන්ද පද්මසිරි මහතා තුලින් තමයි ඒ නිර්මාණය නිමෙවුනේ. අපි ඊළඟට සූදානම් කරගනිමු මේ සඳහැංගීලා කියන ගීතය සුධර්මන්. සඳහැංගීලා කියන ගීතය අපි ඊළඟට මගේ මේක වර්ෂ වකවානු මතකද? ඒ කියන්නේ 2016 වර්ෂයේ තමයි මේ ගීතය පටිගත කළේ. ඇත්තට මේක ආනන්ද පද්මසිරි මහත්මයාගේ තිබ්බ හීනයක් කිව්වොත් නිවැරදි. මොකද ඔහු මිල්ටන් මල්ලවාරච්චි මහතාට ගීත රචනා කර තිබුණා. රනිල් මල්ලවාරච්චි මහතාටත් ගීත රචනා කරලා තිබ්බා. ඉතින් ඔහුගේ ලොකු ආසාවක් තිබ්බා පවන් මල්ලවාරච්චිටත් ගීතයක් රචනා කරලා ඒ පරම්පරා තුනටම ඔහු ඒ කියන්නේ ඔහුගේ දැඩි ආසාවක් තිබ්බා. ඉතින් මම සතුටු වෙනවා ඔහුගේ ඒ ආසාව ඉෂ්ට කරන්න ලැබීම සහ මටත් ඒක ඇත්තටම හරි සතුටක් ඒ පවන්ගේ පළවෙනි ඔරිජිනල් සෝං එක නිර්මාණය කිරීමට පුළුවන් වුණ එක ගැන. මේකේ තනු සහ සංගීතය මගේ රුක්ෂාන්. හොඳයි අපි ගීතය දැන් අහලෙමු. තරු කැට නිවිලා අහසම අඳුරුයි කුමාරියේ ඔබ වෙන් වූදා මගේ හිත වාගේ අහසම පාළුයි කුමාරියේ අහසම අඳුරුයි කුමාරියේ ඔය නිල් දැසේ තරු කැට නැටුවා මට ආදරේ කී දවසේ මම ආදරේ කී දවසේ නොසිතූ විලසේ නොපැතූ විලසේ ඒ තරුණි වූනේ අත කෙලෙසේ
පණිවුඩ නෑ මුහුණු පොතේ නෑ ඔබ අද ලොවේ කොතැනකදෝ ඔබ අද ප්‍රියේ කොතැනකදෝ නොසිතූ විලසේ නොපැතූ විලසේ සෝගී කයමි ලොව තනි වී සඳ හැංගීලා තරු කැට නිවීලා අහසම අඳුරුයි කුමාරියේ ඔබ වෙන් වූදා මගේ හිත වාගේ අහසම පාළුයි කුමාරියේ අහසම අඳුරුයි කුමාරියේ How old were you when you composed your first song, and for whom was that? Actually, I composed my first song at the age of 14, and that was to felicitate the 35 years musical journey of Mrs. Lankika Perera of Golden Chimes fame, and this song was firstly sung at the Celebration 35 musical concert, which was held at Methodist College Auditorium in the year 2006. I remember you put together a music group also, a band. Yeah. And your little brother, like I mentioned earlier, was dynamite when it came to the drums. Can you tell us something about the formation of that band and what motivated you to do that and its journey in the musical world? Yeah, actually to form the band, so I had that, the passion to form a band, and this thing really came in after our O-levels. So we were just about 16 years old, so some of my friends got together and say, hey, let's form a band, and so actually we didn't know about anything, the music industry and how the band set in, but it was our passion. So then said, okay, we'll put up a band and let's try music style of 70s. So I formed my band initially with two of my good friends, Dilshan Vijaya and Sohan Anuas. So later on my brother came in to play drums, and so we were active during the period of 2009 to 2012. But after that, even my friends, they got commitments with their own career, and even I had to give a little break to music with my professional career as a project coordinator. But I never gave up music, so I continued to be a composer, a music director, and at the same time with the experience I gained from my working environment, so I could become a good planner. So after that I moved towards to event planning also. So I can remember in the year 2019 I presented an event at Suri village titled The Electric Guitar and Sinhala Pop, where you were also there in the audience, and I'm very grateful to you. I can still remember that day. You were not so well because your hand was a bit injured, but even under such circumstances you came because of me, so I'm really grateful. So such kind of events, I think that Electric Guitar and Sinhala Pop was my another turning point of life, because to a certain extent at that time I was not really active on music. So I can remember one day there in the same year 2019 there was a Moonstones reunion concert at BMICH, where I went to watch the concert and I was in the audience. So after that concert I had the chance to meet with you. So you said to me, look at you. So you asked me, what are you doing? You have to do something. You cannot break that bond with music. So that word also
on my mind. And after that, there's another person who always motivated me, was Mr. Udayana Wickramasuriya of Zuriya Records. So he also said the same thing. So the result was that event, the electric guitar and Sinhala pop. So then I realized, still I can do something. So with the feedback I received, and some people said, because Surya village there were a lot of events happening, and some people who were there, the ardent fans, said to me that was the best event held at that premises. So after that the COVID came, and during that period we were unable to do any big task. So after that, in the year 2021, we had the 25th death anniversary of late and great Mr. Clarence Vijayawardena. So I had the chance to do his 25th death anniversary, a tribute program on a TV channel, and I was able to collaborate 3 musical generations by featuring the original members of the Moonstones, Golden Chimes and Super Golden Chimes. So that was also, I think, one of the mileposts in my music career, for being able to do that tribute program on his 25th death anniversary. And the biggest achievement so far was in last December. As you know, I started music by seeing Super Golden Chimes. So finally, after 19 years, I had the opportunity to play with Super Golden Chimes on stage, not only performing, but to plan and coordinate the Super Golden Chimes segment. In fact, while we were on stage, you can remember Uncle Annesley named me as the manager of the Super Golden Chimes. So I was surprised, and it was a great honor. And anyway, it was a great pleasure to be a part of that concert, and I am so grateful to Uncle Annesley and Uncle Dixon for creating that opportunity. And I can say I enjoyed every millisecond on stage that day. Yes, so did we all. Now, when you mention Surya village, some people must be thinking that it is some rural village somewhere far away. But Surya village is the name of musical... can say musical arena. Absolutely, which is at Skelton Road here in Havelock Town in Colombo 5, the end of Skelton Road. I remember you produced 3 music albums, didn't you? Yeah, the first one was it consisted all our band compositions. That was titled Pianani. So the second album I produced was for Mr. Veteran artist Mr. Badriji Mahinda Jayatilaka. And the third one was this instrumental album of Uncle Clarence's composition, which we just heard, the Sihanalawak track. Now that you mentioned Badriji Mahinda Jayatilaka, maybe it's a good thing to listen to him singing what you have composed by way of melody and music. But Salpiti Manohari me ape asannantat kiyanda me mechcherala me English basin api katha kala me wasara 300කට ඉස්සෙල්ලා කියනවා නම් මේ පරදේශක් ආමන්ත්‍රණය කරනවා කියලා. දැන් මේ වල මට තිබ්බ එකම ප්‍රශ්නේ අර ඔබ ඉන්ජර්ඩ් කියලා කිව්ව මොකක්ද උනේ කියලා මට තිබ්බ පළවෙනි ප්‍රශ්නේ. අර රුක්ෂාන් කියාගෙන යනකොට එක තැනකට ඔබ ආවා, ඒ වෙලාවේ ඔබ ඉන්ජර්ඩ් වෙලා හිටියා කියලා කිව්වා. මම හිතන්නේ ඉන්දුනීසියාවේදී අනතුර ඔබට සිදු වුණේ. ඉන්දුනීසියාවේදී ඔබ ඔව් මම මෙනිවාඩුවකට ගියා මේ ඉන්දුනීසියාවට. එතන මම බාලි වල ඉන්නකොට මේ එක්තරා මේ සාප්පුවකට ගියා. මගේ භාර්යාව කිව්වා මේ මම දැක්ක ලස්සන ගවුමක් ඔයගේ දියණියට ඒක හරි සුදුසුයි කියලා. එන් කිව්වා එහෙමනම් ගන්නවා නම් ගම්මු කියලා. ඉතින් ඒ ගිහිල්ලා අරගෙන ඉවර වෙලා කවුන්ටර් එකකට ගිහිල්ලා ඒ මුදල් ගෙවන තැන ඒ හිටපු ස්ත්‍රියත් එක්ක මේ කතාවක්. ඉතින් මම ටිකක් දුර හිටියේ. මම පස්ස හැරිලා කිව්වා දැන් අපි ඉක්මන් කරලා යන් ඕක ඉවර නම් තව කොච්චර අපිට බලන්න තියෙනවද කියලා. ওই ටික මම කිව්වේ පස්ස හැරිලා ඔළුව පස්සට අරවලා ඉදිරියට ඇවිද්දා. මම දැක්කේ නෑ එතන තිබුණා there was a deep step there. එතන මම ඉංග්‍රීසියෙන් කියනවා I didn't fall, I crashed. එතන මේ දැක්කේ නෑ, මම වැටුණා. එතකොට මගේ මේ
දකුණු පැත්තේ මේ ෂෝල්ඩර් එක හොඳ වෙලාවට ඔළුව බේරුණා, හැමදේම බේරුණා, ඔක්කොම ගිහිල්ලා ෂෝල්ඩර් එකේ මේ වුණා. ඉතින් මං ආපහු ලංකාවට ඉක්මනින් ඇවිල්ලා හිටන් අපේ ආර්තොපෙඩික් සර්ජන් නරේන්ද්‍ර පින්ටු බලලා ලංකාව හොස්පිටල් එකේ ඉඳලා එතනදී සර්ජරි කරන්න නැහැ කිව්වා, අපි ෆිසියෝതെරපි කරන්න කිව්වා. හැබැයි ෆ්‍රැක්චර්ස් තියනවා කිව්වා මේ ෂෝල්ඩර් එකේ. ඒක ගන්න තමයි මේ රුක්ෂාන් කිව්වේ. ඒක නම්බල දැන් මොකක්ද උනේ කියලා පොඩ්ඩක් හොයලා බලන්නත් එපා. දැන් මේ වෙලාවේ ඔබ ඉන්ජර්ඩ් කියලා කිව්වහම මට එකපාරටම මේ කතාව කලින් අපිට කියලා තිබ්බේ නැහැ. සහ දැන් ඔබ O level කරන කාලේ රුක්ෂාන් යාළුවෝ ටිකත් එකතු වෙලා මේ ඔබේ සංගීත කණ්ඩායම හදාගෙන මේ ගමන ඇවිල්ලා ඔබේ ජීවිතේ ටර්නින් පොයින්ට් කීපයක්ම ඔබ මේ කතාව ඇතුළේදී මේ මතක් කරගෙන ගියා. දැන් මේ ගමනේදී ඔබට ඇත්තටම මේ ක්ලැරන්ස් විජේවර්ධනගේ සංගීත ආభాෂය ලැබීමත් එක්ක ඊට පස්සේ මේකේ ප්‍රධාන වශයෙන්ම ඔබට ප්ලේ කරන්න අවස්ථාව ලැබීම ප්‍රධාන කොන්සර්ට් එකක මේ ක්ලැරන්ස් වෙනුවෙන් ක්ලැරන්ස් සිහිපත් කරන ෂෝ එකේදී කීවෙනි ඒ කියන්නේ ක්ලැරන්ස් විජේවර්ධනයන්ගේ 25 වෙනි ගුණාස්මරණය වෙනුවෙන් මම අපේ කියන්නේ රූපවාහිනී නාලිකාවක මම කලා පෑ 2:00 වැඩසටහනක්. ඉතින් ඒක කියන්නේ ප්ලෑන් කරේත් ඔක්කොම කරේ මම. ඉතින් ඒකට මූන් ස්ටෝන්ස්, ගෝල්ඩන් චයිම්ස්, සුපර් ගෝල්ඩන් චයිම්ස්, මදාරා කියන්නේ ක්ලැරන්ස් විජේවර්ධනයන් විසින් නායකත්වයේ දරූ සංගීත කණ්ඩායම්වල සමාජිකයනුත් සහභාගී වුණා. එතකොට අපිත් සහභාගී වෙලා ඒක ඇවිල්ලා කියන්නේ සංගීතමය පරම්පරා 3ක මුසුවක් ඒ වැඩසටහන කොලැබොරේෂන් එකක්. ඉතින් මට හරි සතුටුයි ඇත්තට මේ වගේ විශේෂ අවස්ථාවක ඔහුට ඒ වගේ උපහාරයක් පුද කිරීමට ලැබීම සහ එදා අපි ගොඩක් කතා කරා ඔහු ගැන වැඩි ඒ කියන්නේ සංගීතමය වශයෙන් ඔහු කරලා තිබෙන විශේෂ අවස්ථා ගැන අපි වැඩසටහනේ සිහිපත් කළා. ඉතින් ඊට අමතරව මම තවත් සඳහන් කරේ මට අවස්ථාව ලැබීම ගැන ඒ කියන්නේ අවුරුදු 19කට කලින් මම සුපර් ගෝල්ඩන් චයිම්ස් කණ්ඩායම වාදනය කරනවා දැකලා තමයි මගේ ගමන ආරම්භුනේ. අවුරුදු 19කට පස්සේ මට සුපර් ගෝල්ඩන් චයිම්ස් සංගීත කණ්ඩායම සමග කණ්ඩායමේ දෙවෙනි ලීඩ් ගිටාර් වාදකයා විදිහට වාදනය කරන්න අවස්ථාව ලැබුණා. ඒත් එක්කම මේ ප්‍රසංගීය සංවිධානය කටයුතු වල ලොකු කාර්යභාරයක් මට පැවරී තිබුණා. ඉතින් මම ඇනස්ලි මාලන මහත්මයාට සහ ඩික්සන් ගුණරත්න මහත්මයාට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා මට දීපු අවස්ථාව සහ ඒක ඇත්තටම ජීවිතේ ලොකු සිහිනයක් සැබෑවීම. මේ කියන්නේ ආයතනයක මැනේජර් කෙනෙක් වෙන්න පුළුවන්, සංගීත ඉවෙන්ට් එක මැනේජර් කෙනෙක් වෙන්න කියන එක ලේසි නෑ. ඒකට හොඳ හැකියාවක් තියෙන්න ඕනේ. ඉතින් ඒ අවස්ථාව ඔබට ලැබුණා. ඒ නිසා ඔබ තාම මේ වේගවත් ගමන් මගක් ආවා. සතපුම් කණු දැන් කිහිපයක් ඔබ මේ පහු කරගෙන ඇවිල්ලා හොඳ තැනක නතර වෙලා තියෙනවා. ජීවිතේ හොඳ ටර්නින් පොයින්ට් එකක් ඔබ ගත්ත කෙනෙක්. සහ ඕන රික්සයක් ඔබ බාරගත්තා. නැත්නම් ඔගේ මැනේජර් නම ගන්න බෑ ලේසියට. මේ ඒ අවදානම් ඔබට ගන්න බැරි නම්. දැන් ඊට පස්සේ ඔබ කතාව නමැත්තේ බද්‍රජී මහින්ද ජයතිලක මේ අපේ ශිල්පියාලාකට ඔහු වෙනුවෙන් නිර්මාණය කරපු ගීතයක් ගාවට ආචාර්ය විජේකුරියා මහත්මයාත් එක්ක ආපු මේ ගමන් මග ඔබ නමැත්තුවේ. අපි එහෙමනම් ඔබ ඒ නිර්මාණය කරපු ගීතයේ රස විඳිමු. මේක ගායනය බද්‍රජී මහින්ද ජයතිලක, පද රචනය තලතා සේනාපති මහත්මිය. ඉතින් මම බද්‍රජී මහින්ද ජයතිලක මහත්මයාට ආදරයෙන් මතක් කරනවා. මගේ සංගීත දිවියට ලොකු අත්වලක් වෙච්ච පුද්ගලයෙක් ඔහු. අද ඇමරිකාවේ ලොස් ඇන්ජලිස් නුවර සිටින්නේ. ඉතින් ඔහුවත් ආදරයෙන් මතක් කරනවා මේ අවස්ථාවේ. හොඳයි, මේ කණ්ඩායම් සංගීතයේ ඒ ආකෘතිය පරිස්සම් කරගන්න ඒ විලාසිතාව ඉදිරි ගමනක් විදිහට තමයි රුක්ෂාන් මේ හැමදේම කරන්නේ. මගේ දුර කතනය හැඬ වෙන සෑම විට ඔබ ගැන මතකය අවදි වුණා. ඒ දුන්නක්සේ ඇඳී මැකී ගිය අපේ සොඳුරු පෙම සිත රැඳුණා. හමුවන්නේ අපි යලි කවදාවත්
දෙයතක බැඳීලා දුරස් වෙලා මතකය අමතක කළ යුතු වූවද මා සිත රජ වී ඔබ සිටියා මගේ දුර කථනය හැඬ වෙන සෑම විට ඔබ ගැන මතකය අවදි වුණා දීදුන්නක් සේ ඇඳී මැකී ගිය අපේ සොඳුරු පෙම සිත රැඳුණා ඉඳහිට දවසක සුවදුක් විමසා ඔබ මට සතුටක් තිලින කළා ඒ සතුටින් සනු හැමදාමත් වෙන කිසිවක් නැත මා පතලා මගේ දුර කථනය හැඬ වෙන සෑම විට ඔබ ගැන මතකය අවදි වුණා දීදුන්නක් සේ ඇඳී මැකී ගිය අපේ සොඳුරු පෙම සිත රැඳුණා මල් පාරේ ලස්සන මල් අතරේ මට හමු වූ මල් කුමාරියේ මගේ ජීවේ වැඩපුවේ ලස්සන ඔයා නිසයි මල් කුමාරියේ මගේ ජීවේ වැඩපුවේ ලස්සන ඔයා නිසයි මල් කුමාරියේ හිමිදිරියේ ඔබ දුටුවා සිහිවන්නේ හරි පුදුමයි මට රහසේ මගේ හිත ඇලී ගියා බැඳී ගියා අක්ෂරාවේ වසන්තයේ මල් පාරේ ලස්සන මල් අතරේ මට හමු වූ මල් කුමාරියේ මගේ ජීවේ වැඩපුවේ ලස්සන ඔයා නිසයි මල් කුමාරියේ මගේ ජීවේ වැඩපුවේ ලස්සන ඔයා නිසයි මල් කුමාරියේ හොඳයි දැන් මේ ගීත කිහිපයක් අපි මේ රස විඳගෙන ආපු වෙලාව දැන් බද්දුජී මහින්ද ජයතිල ගායනා කරපු ගීතය අපි රස විඳලා ඒකම ආවේ මේ ප්‍රියන්ත විජේසිංහ ගායනා කරපු ගීතයකට ඒකත් ආනන්ද පද්මසිරි රචනය රුක්ෂාන්ම තමයි මේ තනු නිර්මාණය සහ සංගීතය දැන් මේ ගීතවලත් අපි ඇත්තටම බැලුවාම තියෙන අර නැවත කණ්ඩායම් සංගීතයත් එක්ක ටිකක් පාස්සන්න පුළුවන් තැනකට ඇවිල්ලා තියෙනවා නැවත නව තාරුණ්‍යයක අර ඔබ සාමාන්‍ය පෙළ කරන කාලේ ඉඳලම මේ සංගීතය ගැන කතා කරපු වෙලාවේ කණ්ඩායම් කීපයක් ඔබේ මිත්‍රයෝ එක්ක එකතු වෙලා මේ දේවල් කරනකොට මම මේ අහන්නම තිරපු දෙයක් තමයි රුක්ෂාන් තරුණයෝ යන්නේ වෙන ගමන් මගක් නේ. ඔවුන්ගේ තියෙන වෙන රැලිත් එක්ක හඹාගෙන යාමක් තියෙන්නේ. උන්ට මේ සංගීතයේ අර ඇකඩමික් පැත්තකටත් වැඩිය ඔවුන් යන්නේ වෙන අනවබෝධයෙන් යන බවකුත් අපිට පේනවා.
හැබැයි ඔබ ඇයි මේ ගමන තෝරාගත්තේ? ඔබ මේ කණ්ඩායම් සංගීතයේ පැත්තට මේ විදිහේ පැත්තක් තෝරාගත්තේ තරුණයෝ යන රැල්ලත් එක්ක බැලුවාම? මට හිතුණා ඉතින් වෙනස් දෙයක් කරන්න සහ තව දෙයක් තමයි මොකද දැන් අපේ කාලේ නකොට ගොඩක් මේ ඩිජිටල් මියුසික් කියන එක සහ සින්තසයිසර්ස් භාවිතයෙන් ගොඩක් ගීත නිර්මාණය යෝගයක් මේක. මම ඒකට මුකුත් විරුද්ධතාවයක් කියන්න නෙමෙයි. නමුත් මම ගොඩක් කැමති උනේ මේ ලයිව් ප්ලේ කරන දෙයට. ඒ කියන්නේ ගීතය නිර්මාණය කළත් මගේ ශබ්දාගාරය පවා මම හදාගත්තේ ලයිව් ඩ්‍රම්ස් රෙකෝඩ් කරන්න. මොකද ඒ කියන්නේ ඩ්‍රම් සෙට් එකක් වගේ දෙයක් වුණත් අපිට software එකකින් ජෙනරේට් කරන්න පුළුවන්. නමුත් ඒ ෆීල් එක තියෙන්නේ අපි ඒ වාද්‍ය භාණ්ඩයක් ලයිව් ප්ලේ කරන තරමට. ඉතින් ඒක සහ අනිත් දේ තමයි මට කියන්න ඕනේ මේ 70 දශකයේ සංගීතයේ තව විශේෂ දෙයක් තිබ්බා. ඒ තමයි මේ නාද රටා කියන එක. ඒ කියන්නේ ගොඩක් අයට මේ කියන්නේ මේ ගීතවල කියන්නේ පද රචනයේ සංගීතය වගේම තවත් සාර්ථක වෙන්න හේතුවක් වෙච්ච දෙයක් තමයි මේ නාද රටා. උදාහරණයක් විදිහට ගත්තොත් ඩික්සන් ගුණරත්නගේ ගිටාර් නාදය කියන එක ඒක හරිම යුනික් දෙයක්. එතකොට ශ්‍රීකාන්ත දසනායකයන්ගේ ඩ්‍රම්ස් වාදනය. ඒ වගේ ඒ වාදකයින්ගිනුත් ඒ ලැබුණා ඒ කාලේ ගීතවල සාර්ථකත්වයට ලොකු ඉන්පුට් එකක් කිව්වත් නිවැරදි. ඉතින් ඒ වගේ මටත් ආස වුණේ අන්න ඒ වගේ අර ලයිව් ඉන්ස්ට්‍රුමන්ට්ස් එක්ක සහ මේ ශෛලය එක්ක ඒ කියන්නේ අර ටෝන් කලර් කියන එක ගැන මම গিitar වාදනයේදී සෑහෙන හිතනවා සහ ගොඩක් වෙලාවට පැසසුම් ලැබෙන්නේ වාදනය කරාම ආර ටෝන් එක කියන දෙයට තමයි. ඉතින් දැන් ඔබ කියනකොට මම මතක් වුණා ක්ලැරන්ස් විජේවර්ධන කියපු කතාවක්ම ඒකපාරක් ඔය පත්තරයක ආටිකල් එකකදී ක්ලැරන්ස් විජේවර්ධන මහත්මයා කිව්වා ඉස්සරහට එන්නේ කම්පියුටර් ගීත ගායනා කරන කාලයක්. ගායකයෝ නෙමෙයි කම්පියුටර් ගීත ගායනා කරන කාලයක් එන්නේ. ඒ වගේ කාලයකදී මිනිසුන්ට තේරෙන්නේ ක්ලැරන්ස්ලාගේ වටිනාකම. දැන් ඇත්තටම මේ ක්ලැරන්ස්ලාගේ වටිනාකම දැනෙන යුගයක් නේ. රුක්ෂන් අපි මේ ඉන්නේ. ඒක දැන් පහසුවේ ගායකයෝ බිහි කරන්න. මොකද කම්පියුටර් තියෙන නිසා. එදා යුගයේ ඊට වඩා හරි වෙනස්. සහ අර ඒ කියන්නේ ඒ කාලේ ගොඩක් ලයිව් ප්ලේ කරා. ගොඩක් රෙකෝඩින්ග්ස් ඒ කාලේ වන් ටේක් කරේ. ඉතින් ඒ වාදකයෝ වුණොත් ඒ කාලේ හිටපු අයකට ලෑස්තිලා හිටියේ. ඒ කියන්නේ මම අදටත් විශ්වාස කරන දෙයක් තමයි දැන් අද ගත්තත් අපේ සුපර් ගෝල්ඩන් චැම්ප්ස් රියුනියන් කොන්සර්ට් එක බැලුවොත් දැන් ඩික්සන් ගුණරත්න මහත්මයා වගේ කෙනෙක් ගත්තොත් ඔහු අද සංගීතයේ පූර්ණ කාලීනව නියැලෙන කෙනෙක් නෙමෙයි. නමුත් අද ගිටාර් එකක් දුන්නත් ඒ හැකියාව තියෙන්නේ මං හිතන්නේ ඒ කාලේ උන්ගේ පුහුණු වෙච්ච ආකාරය කියන්නේ අර වන් ටේක් ගහන්න රෙඩි වෙලා සහ කියන්නේ මියුසික් කියන දේ ඇගේම තිබ්බා කියලා මට හිතෙනවා. හොඳයි අපිට 1 minute දෙන්න මේ කමර්ෂල් බ්‍රේක් එකකට ඊට පස්සේ අපිට අග්ගාලා එනවා අපේ කතාවේ අන්තිම විනාඩි කිහිපයට. වෙළඳ සේවය සමග රේඩියෝ ශ්‍රී ලංකා එකට මුහු වෙමින් තමයි අපි මේ සැටර්ඩේ ස්ටාර්ස් ඔබ වෙත ගෙනෙන්නේ. අද අපි ඉන්නේ මේ ප්‍රවීණ සංගීතවේදියෙක්, තරුණ සංගීතවේදියා. ඔහු සංගීත අධ්‍යක්ෂකවරයෙක්. ඔහුගේ ගමන් මඟ තුල හරි කැපී පෙනෙන ගමන් මඟක් තියාගත්ත තරුණයෙක්. රුක්ෂන් කරුණානායක අපි දැන් අන්තිම විනාඩි කිහිපේ ඉන්න නිසාම ඔබේ ඉදිරි කටයුතු වල තෙනුනේ. දැන් ජයික ආයතනයට සම්බන්ධ වුණාට පස්සේ ඔබේ මියුසික් පැත්තෙන් ඔබ ටිකක් ඈත් වුණා වගේ එකක් කිව්වා. මේ ඔබ ජයිකගේ මොකද කරන්නේ කියන එකත් අපි කැමතියි දැනගන්න. ඇත්තටම මම සේවය කරන්නේ ඒ කියන්නේ ජයික ආධාර ලබන ව්‍යාපෘතිවල උපදේශන සේවාවල ව්‍යාපෘති කළමනාකාර විදිහට තමයි මම සේවය කරන්නේ. ඉතින් දැන් මම මගේ වෘත්තිමය ජීවිතය පටන් අරගෙන පසුගිය වසරේ අවුරුදු 10ක් සම්පූර්ණ කරා. ඉතින් ඒකිනුත් මම සෑහෙන තැනකට මට ජීවිතය යන්න අවස්ථාව ලැබුණා සහ විශේෂයෙන් ජපානයේ, ස්විට්සර්ලන්තයේ, ජර්මනිය වගේ රටවල සංචාරය කරලා ඉතින් එතනිනුත් මම ලොකු එක්ස්පෝෂර් එකක් මගේ ජීවිතේට ලැබුණා. හොඳයි දැන් ඊට පස්සේ දැන් ඔබේ ඉදිරි බලාපොරොත්තු ඔබ ඉදිරියේ කරන්න සැලසුම් කරලා තියෙන දේවල් මොනවද? දැන් අපි ඔබේ මේ ගත්තේ ආපු ගමන මොකද? ඉදිරි සැලසුම ටිකක් මම කැමතියි දැනගන්න. ඉදිරි සැලසුම කියන්නේ මගේ තව ආසාවක් තියෙනවා. ඒ කියන්නේ මගේම නිර්මාණ එකතු කරලා ප්‍රසංගයක් පවත්වන්න. මේ සහ තව විශේෂ ව්‍යාපෘතියකට මම මේ දවස්වල සම්බන්ධ වී සිටිනවා. ඒත් මේ ක්ලැරන්ස් විජේවර්ධන මහත්මයාගේ ජීවිත කතාවට සම්බන්ධ දෙයක්. මම ගැන වැඩි විස්තර කියන්නේ නැහැ මේ අවස්ථාවේ. ඒක මම අපේ ප්‍රවීණ අධ්‍යක්ෂක තේජයිද්දමල් ගොඩ මහත්මයා සමග තමයි මේ ව්‍යාපෘතියේ නියැලී සිටින්නේ. ඒක
ඉදිරියට මගේ සීළු රසිකයින්ට එක සර්ප්‍රයිස් එකක් විදිහට මම තියන්න කැමති වැඩි විස්තර කියන්නේ නැතුව. මම දැක්කම ගුවන්විදුලියටත් එහෙම ඇවිල්ලා මේ යම් යම් පටිගත කිරීම් ටිකක් රූපගත කිරීම් ටිකක් එහෙමත් වෙනවා. වෙනවා මේ දවස් ටිකේ. ඒක මේ ඒ දේවලුත් අපි දැක්ක මේ ගුවන්විදුලියත් එක්ක ටිකක් ඒ ලොකේෂන් එකක් ගුවන්විදුලිය. අනිවාර්යෙන්. මොකද ඒ වැඩේට ගුවන්විදුලිය අමතක කරන්න බෑ. සා විජය කොරයා මහත්මයා ගුවන්විදුලිය ඒ කතාවේදී අමතක කරන්න බැරි සම්දිස්ථාන. ඉතින් මං හිතනවා අපේ සිංහල පොප් රසිකයින්ට අලුත්ම අත්දැකීමක් වෙයි කියලා. හොඳයි. එහෙනම් ඒක ඉස්සරහට එන කාලෙ වෙනකොටත් අපි හමු වෙන්න බලාපොරොත්තු. අනිවාර්යෙන්. මම එහෙමනම් අද වැඩසටහන නිමා කරන්න ඊළඟට තෝරගත්ත මේ ඔබ මේ මදු භාෂිනී වෙනුවෙන් මේ නිර්මාණය කරපු ගීතයක්. එතකොට මේ කියන්න දැන් කාලයකට පස්සේ මම හිතන්නේ මේ ඔබ රැකියාවේ නිරතලා ඉන්න අතරතුර මාධ්‍ය සාකච්ඡා වගේ මේ වගේ දෙයකට සම්බන්ධ වුණේ. දැන් මේ SLBC එකේ රේඩියෝ ශ්‍රී ලංකා වෙළඳ සේවයේ මේ දෙකම නාලිකා දෙකම එක් වෙලා කරන මේ වැඩසටහනට ඔබට ආරාධනා කළා අපේ විජය කොරයා මහත්මයා. ඔබ අද මේ වැද්දිරියේ අපිත් එක්ක මේ කතා කරන මේ මොහොත ඔබට දැනුනේ කොහොමද? ඇත්තටම මුලදී සඳහන් කර පරිදි ඉතා මට මේක ලොකු ගෞරවයක්. මොකද විජය කොරයා මහත්මයා කියන්නේ අපේ රටේ සිටින ප්‍රවීණතම නිවේදකයෙක්. මම ඒක ඉංග්‍රීසි භාෂාවෙන් කිව්වොත් he is a legendary broadcaster. So I am really delighted to be on this show today, and I would like to express my sincere thanks to SLBC, Radio Sri Lanka and the commercial service for presenting this wonderful program. Thank you Mr. Rukshan. එතකොට අපි දැන් වැඩසටහන නිමවටපත් වෙනවා. අපිත් ස්තුතිවන්ත වෙනවා ඔබ අපේ වැඩසටහනට ඇවිල්ලා අර තාරුණ්‍ය කලර්ෆුල් කළා ඔබ. මේ ඊළඟ ජෙනරේෂන් එකට අවශ්‍ය කරන ඒ සංගීතමය අලංකාර ටික ඔබ අද වැඩසටහනෙන් අපිට ලබා දුන්නා. ඒකට අපි ස්තුතිවන්ත වෙනවා. එhmenan අපි ආචාර්ය විජය කොරයා මහත්මයාට ස්තුතිවන්ත වෙනවා. රුක්ෂාන් මතක් වෙලා රුක්ෂාන්ට කෝල් කරලා කතා කරලා සැටර්ඩේ ස්ටාර්ට මේ ගෙන්නගෙන මේ සම්බන්ධතාවය හදනවටත් අපි විජය කොරයා මහත්මයාට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම විජය කොරයා මහත්මයා තමයි අපි මේ වැඩසටහනේ ප්‍රධාන භූමිකාව. එතුමාගෙන් තමයි අපි මේ සියලු දේවල් මේ තොරතුරු සොයා හදාගන්නේ. මම තව එක දෙයක් එකට එකතු කරන්න කැමති. ඔහු තමයි සිංහල පොප් සංගීතයේ ප්‍රධාන භූමිකාව කරේ. මොකද ක්ලරන්ස් විජයවර්ධන යතින් ඒ නිර්මාණයන් බිහි වුණාට ඔහු එදා ඒ දොරටුව විවර නොකළා නම් අද සිංහල පොප් සංගීතයක් කියලා දෙයක් මේ රටේ නැහැ. ඒකයි සත්‍ය. සිංහල පොප් ගීතේ තමයි මේ විජය කොරයා මහත්මයාව අවස්ථා කීපයකදී හැඳුන්වන්නේ. ඔබ BMICH එකේදීත් හැඳුන්වනවා. හොඳයි. අපි එවනම් සමුගන්නවා. සුදර්මන් ඔබට බොහෝම ස්තුතියි. සැටර්ඩේ ස්ටාර් විරුවෙන් නිෂ්පාදන සහාය ලබා දුන්නාට මම සල්පිටි. මේ ගීතේ විස්තර ගැන පොඩ්ඩක් කියන්න රුක්ෂාන්. ඇත්තටම මේ ගීතයේ පද රචනය සහ තනුව මදු භාෂිනීගේමයි. මම මේට දායක වුණේ සංගීත අධ්‍යක්ෂණයෙන් මේ ගීතයට. හොඳයි. එහෙනම් අපි මේ ගීතෙන් වැඩසටහන නිමවටපත් කරනවා. ආයිත් සුබ ජීවිතේ ආදරේ
සාගරේ සමනල් හැඟුම්